අක්කේ අක්කේ. ඕ හරා මල්ලි. මෙන්න අක්කා මාව විශ්වාස කරලා ෂෙයා මාකට් එකට සල්ලි දාපු එකට අක්කගේ ගාන. පොරොන්දු වෙච්ච විදියට. ඒ කියන්නේ වැඩේ ඒ විදිහටම වුණා. ඕවට තමයි අක්කේ බිස්නස් කියන්නේ. මේ අක්කේ කාටවත් කියන්න එපා අක්කේ. පිස්සුද මල්ලි? මං කාට කියන්නද? මල්ලි ඕනේ වෙලාවක සල්ලි ඉල්ලන්න මං දෙන්නම්. මල්ලි මට ඔයාගෙන් අහන්න දෙයක් තියෙනවා. කියන්න අක්කේ. මේ මට හිතෙනවා මාත් උපාධියක් කරොත් හොඳයි කියලා. හොඳයිද මල්ලි? හොඳයි. අපෝ හොඳයි. මේ අක්කා මොන වගේ පැත්තකින්ද බලන්නේ? ඒ කිව්වේ මේ යෝග පැත්තේ උපාධියක් වගේ. මරුනේ මරු. අක්කට කරත හැකි. මේ හැබැයි අක්කා අපි මේ ෂෙයා මාකට් වැඩේ සතියක් විතර ඇදගෙන ගිහිල්ලා ඊට පස්සේ ඕකට බහිමු. යෝගා. ඔව් ඔයාට කරන්න පුළුවන්. ඔයාට කොහොමත් ඔය පරිස්සමෙන් ඉතින්.